සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ DSL Guide YouTube channel එකත් එක්ක. affiliate marketing වල ඔයා promote කරන product එක sell වෙන තරමට තමයි ඔයාට income එකක් නැත්නම් ඒ හරහා commission එකක් ලැබෙන්නේ. affiliate marketing කරන site වල තියෙන product අපි විවිධ ආකාරයට promote කරනවා. උදාහරණයක් වශයෙන් ඔයා post එකක් කරහා යම්කිසි product එකක් promote කරන්න පුළුවන්. ඒ වගේම තමයි video එකක් create කරලා ඔයාට පුළුවන් ඒ product එක promote කරන්න. ඒ වගේම තමයි Facebook page වල share කරනවා, Pinterest වගේ site භාවිතා කරනවා, Reddit වගේ site. ඉතින් මේ හැම දෙයකටම වැදගත් වෙන method එකක් තමයි අද ඔයාලට අරගෙන ආවේ. එහෙමනම් අද වීඩියෝ එකකින් කතා කරන්නේ AI video create කරලා කොහොමද ඔයාගේ affiliate product promote කරන්නේ. එහෙම නැත්නම් affiliate product වලට අදාළ AI video කොහොමද create කරගන්නේ කියලා. එහෙමනම් අපි ඉක්මනින්ම වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. bell icon එකත් ඕල් කරලා තියාගත්තොත් මේ වගේ අලුත්ම වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. DSL Guide YouTube channel එකට ඔයාලා නැවතත් සාදරයෙන් පිළිගන්නවා. එහෙමනම් අපි බලමු අපි affiliate marketing කරන product වලට කොහොමද AI video create කරගන්නේ කියලා. ලේසියෙන්ම මේ දේ කරන්න ඔයාලට කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මේ වීඩියෝ එක බැලුවට පස්සේ ලේසියෙන්ම AI video create කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය ඕනෑම product එකක් සඳහා එහෙම නැත්නම් ඔයා promote කරන product වලට අදාළ AI video ඔයාට ලේසියෙන්ම create කරගන්න පුළුවන්. ඔයාට පුළුවන් ඔයා affiliate marketing කරන site එකට යන්න. Aliexpress එන්න පුළුවන්, Amazon එන්න පුළුවන්. ඔයාට කැමති site එකකට යන්න පුළුවන්. ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ ඔයා promote කරන්න බලාපොරොත්තු වෙන product එක select කරගන්න එක. උදාහරණයක් විදිහට මම මෙන්න මේ මයික්‍රොෆෝන් එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලට පෙන්වන්න ඕනින්ද AI වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මෙන්න මෙහෙම ඔයාට පුළුවන් ඔයාට කැමති ප්‍රොඩක්ට් එකක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම WordPad එකක් හෝ Notepad එකක් අරන් ඔයාට පුළුවන් මේ ප්‍රොඩක්ට් එකට අදාළ සම්පූර්ණ විස්තරය copy paste කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒ ප්‍රොඩක්ට් එකට අදාළ සම්පූර්ණ විස්තරය මෙතෙන්ට add කරගන්න මේ WordPad එකට. ඉතින් මෙන්න මෙහෙම මම මුලින්ම මේකේ title එක මෙතෙන්ට add කරගන්නවා. ඊළඟට මෙතන තියෙන description එකත් මම මේ විදිහට copy paste කරගන්නවා අර WordPad එකට. ඔයාගේ වීඩියෝ එකට අදාළව එහෙම නැත්නම් ඔයා create කරන්න බලාපොරොත්තු වෙන වීඩියෝ එකේ length එක අනුව ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය විස්තර විතරක් මෙතෙන්ට add කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. ඊළඟට අපිට තියෙන්නේ අපේ images download කරගන්න. ඔයාට පුළුවන් මෙන්න මේ Alimedia කියන extension එක ඔයාගේ Chrome browser එකට add කරගන්න. එහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය image ලේසියෙන්ම download කරගන්න මේ extension එක හරහා. ඔයා Aliexpress affiliate site එකේ වැඩ කරනවා නම් තමයි ඔයාට මේ extension එක හරහා download කරගන්න පුළුවන් image. මෙතන තියෙනවා download main images කියලා. එන්න එතන click කරලා මේ product එකට අදාළ main images ටික මම download කරගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය අනිකුත් image හැම දෙයක්ම මෙතනින් download කරගන්න. ඒ වගේම තමයි මෙතන තියෙනවා download video කියලා. ඔයාට පුළුවන් මේ ප්‍රොඩක්ට් එකට අදාළ වීඩියෝ එකක් වුණත් ඩවුන්ලෝඩ් කරගන්න මේ එක්ස්ටෙන්ෂන් එක හරහා. සමහරක් වීඩියෝස් ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඒ වුණාට සමහරක් වීඩියෝස් මේ එක්ස්ටෙන්ෂන් එක හරහා ඩවුන්ලෝඩ් වෙනවා. හරි එහෙමනම් අපි මේ ප්‍රොඩක්ට් එකට අදාළ සියලුම විස්තර වගේම ඉමේජස් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඔයාලට ඕනි හැම විස්තරයක්ම ඔයා ඇඩ් කරගන්න notepad එකකට. එහෙම නැත්නම් copy paste කරගන්න. ඊළඟට අපිට තියෙන්නේ අපේ AI වීඩියෝ එක ක්‍රියේට් කරගන්න. ඔයාලට පුළුවන් Google එකේ ගිහලා සර්ච් කරන්න Credo AI කියලා. මුලින්ම ඔයා මේ site එකේ sign up වෙන්න ඕනි. ඔයාගේ Google account එකකිනුත් sign up වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ Gmail password ලබා දීලා ඔයාට පුළුවන් sign up වෙන්න ලේසියෙන් account එකක් create කරගන්න. account එකක් create කරගත්තට පස්සේ මෙන්න මේ interface එකට තමයි එන්නේ. මේ තමයි dashboard එක. මෙතන තියෙන උඩම ඔයාලට පේනවා ඇති digital human video creation කියලා. අන්න එතන තමයි ඔයා click කරන්න ඕනි. ඊට පස්සේ මෙන්න මේ interface එකට එන්නේ. මෙතනින් ඔයාට පුළුවන් character එකක් select කරගන්න. ඔයාට අවශ්‍ය female හෝ මේල් කැරක්ටර් එකක් ඔයාට පුළුවන් මෙතනින් ඇඩ් කරගන්න. මෙන්න මේ උඩම තියෙනවා characters 5ක්. ඔයාට පුළුවන් free package එකේදී මේ characters 5න් ඕනිම character එකක් ඇඩ් කරගන්න පුළුවන්. අනිත් characters ඇඩ් කරගන්න නම් ඔයා package එකක් buy කරන්න වෙනවා. මෙන්න මෙහෙම මම එකක් මෙතනින් select කරගත්තා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති උඩම තියෙනවා language type කියලා. මෙතනින් පුළුවන් ඔයාට අවශ්‍ය language එක ලබා දෙන්න. ඊළඟට ඔයාට පුළුවන් ඔයාට කැමති voice එකක් මෙතනින් ඇඩ් කරගන්න. මෙතන male voice තියෙනවා. ඒ වගේම තමයි female voice තියෙනවා. මෙතන speaker එකක icon එකක් තියෙනවා. අන්න එතන click කරලා ඔයාට බලන්න පුළුවන් මොන වගේ
voice එකක්ද තියෙන්නේ කියලා ඔයාට කැමති නම් ඒ voice එක මෙතෙන්ට add කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා language style කියලා. මෙතනිනුත් ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය language style එකක් select කරගන්න. ඒ හැම දෙයක්ම කරාට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එකෙන් කියන්න ඕනි දේවල් ටික add කරන්න. ඔයාට මතක ඇති අපි මුලින්ම notepad එකක හැම දෙයක්ම copy paste කරගත්තා. මුලින්ම මම මේ product එකට අදාළ title එක මෙන්න මේ විදිහට copy කරගෙන ඔයාලට පේනවා ඇති මෙතන text content කියලා තියෙනවා. අන්න එතෙන්ට මේ විදිහට add කරගන්නවා. ඊළඟට මෙතන පහළ තියෙනවා audition කියලා. අන්න එතන click කරලා ඔයාට බලන්න පුළුවන් මේ වීඩියෝ එක create වෙලා තියෙන්නේ කොහොමද කියලා. මේ විදිහට ඔයාට අවශ්‍ය විස්තර ඇතුළත් කරගත්තට පස්සේ උඩම තියෙනවා ඔයාට පේනවා ඇති generate video කියලා. අන්න එතන click කරන්න ඕනි ඔයා. ඊළඟට මෙන්න මේ වගේ tab එකක් open වෙනවා. මෙතනත් generate video කියන තැන click කරාට පස්සේ මේ විදිහට අපේ වීඩියෝ එක generate වෙනවා. ටික වෙලාවකට පස්සේ ඔයාට පුළුවන් මේ වීඩියෝ එක download කරගන්න. ඔයාට පේනවා ඇති මෙන්න මෙතන download icon එක උඩ click කරාට පස්සේ ඔයාට ඔයාගේ PC එකට මේ වීඩියෝ එක download කරගන්න පුළුවන්. ඊළඟට ඔයාට Canva site එකට ගිහිල්ලා ඔයාට අවශ්‍යයි නම් මේ වගේ ඔයාගේ වීඩියෝ එකට background එකක් create කරගන්න පුළුවන්. වීඩියෝ එකක් වුණත් ඔයාට add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් image එකක් වුණත් ඔයාගේ වීඩියෝ එකට create කරගන්න පුළුවන් Canva site එක හරහා background එක විදියට. මේ දේ ගැන මම අද වීඩියෝ එකකින් කතා කරන්නේ නැහැ. මොකද ගොඩක් වීඩියෝ වල අපි මේ Canva site එකෙන් වැඩ කරන හැටි ගැන කතා කරලා තිනවා. ඉතින් ඔයාට ලේසියෙන්ම Canva site එක හරහා ඔයාට අවශ්‍ය background එකක් create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට වීඩියෝ එකක් අවශ්‍ය නම් background එකක් සඳහා ඔයාට පුළුවන් වීඩියෝ එකක් වුණත් මේ Canva site එක හරහා create කරගෙන ඔයාගේ background එකට add කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ AI වීඩියෝ background එකට add කරගන්න. හරි දැන් අපි වීඩියෝ එක create කරගත්ත AI වීඩියෝ එක ඒ වගේම තමයි අපේ images ටික download කරගත්තා. ඒ හැම දෙයක්ම කරලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ අපිට අවශ්‍ය විදියට අපේ වීඩියෝ එක edit කරගන්න. මේ දේ කරන්න ඔයාලට පුළුවන් කැමති software එකක් භාවිතා කරන්න. එහෙම නැත්නම් ඔයා mobile phone එකකින් වීඩියෝ edit කරනවා නම් ඔයාලට පුළුවන් KineMaster හෝ CapCut වගේ ඕනෙම app එකක් කරා ඔයාගේ වීඩියෝ එක edit කරගන්න. මුලින්ම mobile phone එකට ගිහිල්ලා CapCut කියන app එක open කරනවා. වීඩියෝ editing පැත්ත ගැන ලොකු විස්තරයක් කතා කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඕනෙම software එකක් හෝ app එකක් කරා ඔයාගේ වීඩියෝ එක edit කරගන්න. මුලින්ම background image එක add කරගත්තා. ඊට පස්සේ අපි create කරගත්ත AI වීඩියෝ එක මෙතෙන්ට add කරගන්නවා. අපිට green screen වීඩියෝ එකක් විදිහට තමයි create කරලා දීලා තියෙන්නේ. ඉතින් මේ green screen එක මම remove කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මට ඕනි වෙනවා මගේ product එකේ images මේ වීඩියෝ එකට add කරගන්න. මේ වීඩියෝ එකේ කියන විස්තර වලට ගැලපෙන විදිහට මගේ images ටික මම add කරගන්නවා. මොකද මේ වීඩියෝ එක බලන කෙනෙක්ට උනත් මේ product එක පිළිබඳව සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. එතකොට ඊළඟට මෙන්න මේ විදිහට වීඩියෝ එක export කරනවා. දැන් ඔයාලට මේ වීඩියෝ එකේ preview එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. USB microphone for recording and streaming on PC and Mac, headphone output and touch mute button. Mic with 3 RGB modes AA. දැන් ඔයාලා දකින්න ඇති අපි ක්‍රියේට් කරගත්ත සම්පූර්ණ වීඩියෝ එක මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාට අවශ්‍ය ඕනෑම affiliate product එකකට AI වීඩියෝ ක්‍රියේට් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් ඔයාගේ affiliate link එකත් එක්ක මේ වීඩියෝ එක Facebook page වල share කරන්න. ඒ වගේම තමයි Pinterest එකේ pin එකක් විදිහට දාන්න. ඒ වගේම තමයි YouTube තුල Instagram එකේ ඔයාගේ social media හරහා ප්‍රොමෝට් කරලා එහෙම නැත්නම් ෂෙයා කරලා affiliate marketing හරහා ඔයාට ලොකු income එකක් ලබා ගන්න. ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ affiliate product එකකට වීඩියෝ එකක් AI වීඩියෝ එකක් create කරගන්නේ. ඔයාට පුළුවන් මහන්සි වෙලා ටිකක් වෙලාව අරගෙන ඔයාගේ වීඩියෝ එක ඔයාට ගොඩක් හොඳට create කරගන්න. එහෙමනම් අද වීඩියෝ එකකින් කතා කරේ affiliate marketing කරන ඔයාලට AI වීඩියෝ create කරගන්නේ කොහොමද කියලා. මම හිතනවා වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඔයාලට පුළුවන් මොනියම් හෝ ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම තමයි channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් ඕල් කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. හොඳයි එහෙමනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.